හයි අද වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙන්න යන්නේ රසම රස ඉවිනිං ස්නැක් එකක් කොහොමද හදාගන්නේ කියලා හරිම ලේසියෙන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. මේ ස්නැක් එක හදන්න මම අද ගන්නේ ගෝවා. ගෝවා වලට අමතරව මම මේකට තව ගන්නවා ලුණු, අමු මිරිස් සහ කරපිංචා. මුලින්ම අපි කරන්නේ මම මේ කියපු ඔක්කොම වගේ හීනියට කපා ගන්න එක. මෙතනදී මම ගෝවා ගත්තට ඕගොල්ලෝ ගෝවා කන්නේ නැත්තම් ඔයාලට පුළුවන් ගෝවා වෙනුවට මේකට කැරට් වගේ දෙයක් එකතු කරගන්න. මම මේ එකතු කරන දේවල් වලට අමතරව ඔයාලට පුළුවන් තව දේවල් මේකට එකතු කරගන්න. ලීක්ස් තියෙනවා නම් ඔයාලට ලීක්ස් එකතු කරගන්නත් පුළුවන් මේකට. ඔයාලට පුළුවන් නම් සුදුලුණු තම්බල වගේ මේකට එකතු කරගන්න. මේ ස්නැක් එක ගොඩාක් රසවත් වෙනවා වගේම ගුණදායක වෙනවා. ඒ වගේම කොලෙස්ටරෝල් වගේ තියෙන කෙනෙක් නම් සුදුලුණුයි කරපිංචායි මේ දෙකම එකට දාලා මේ ස්නැක් එක හදාගන්න පුළුවන් නම් ඒගොල්ලන්ට ගොඩක් හොඳයි මේක. දැන් අපි මේ ඔක්කොම කපලා ඉවරුණාට පස්සේ මේකට එකතු කරගන්නවා පිටි. මම මෙතනදී එකතු කරගන්නේ හාල් පිටි. ඔයගොල්ලන්ට හාල් පිටි නැත්නම් පාන් පිටි උනත් මේකට එකතු කරගන්න පුළුවන්. පිටි එකතු කරගත්තට පස්සේ මම මේකට එකතු කරගන්නවා කෑලි මිරිස්. කෑලි මිරිස් වලට අමතරව මම මේකට තව එකතු කරගන්නවා කහ කුඩු. ඒ වගේම රස අනුව ලුණුත් එකතු කරගන්නවා. මේ ඔක්කොම එකතු කරගෙන ඉවරුණාට පස්සේ අපි මේකට අන්තිමටම උණු වතුර ටිකක් එකතු කරගන්නවා. දැන් අපි මේ ඔක්කොම හොඳට මික්ස් කරගමු. මේකට අපි පිටි වතුර සරින් සරේ එකතු කරගෙන ටිකක් thick mixture එකක් හදාගන්න ඕනේ. ඊළඟට මම මේ හදනවා වගේ බෝල හදාගෙන මේ ටික පැත්තකින් තියාගන්න. අද මම වෙනසකටත් එක්ක දරලිපේ තමයි මේ ටික හදාගන්නේ. දැන් අපි අර පැත්තකින් තියාගත්ත බෝල ටික අරගෙන මේක ඩීප් ෆ්‍රයි කරන්න ඕනේ. හැබැයි මම මේකට ගොඩාක් ඔයිල් යූස් කරෙත් නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට තමයි දාගත්තේ. අපි මේක 5 to 8 minutes වගේ ෆ්‍රයි කරගන්න ඕනේ. මම මේක ටිකක් වැඩිපුර වෙලාවක් ෆ්‍රයි කරගන්නවා. මොකද මේක ක්‍රිස්පි වුණාම ටිකක් අමුතුම රසක් තමයි එන්නේ. සාමාන්‍යයෙන් පොඩි ළමයි ගෝවා කන්න අකමැතිනේ. හැබැයි මේ විදිහට ගෝවා හදලා දුන්නොත් පොඩි ළමයි වගේම ලොකු අයත් මේක ආසාවෙන් කයි. ඒ වගේම අපි මේකට හදාගත්ත මික්ස්චර් එක අපිට පුළුවන් දවස් 2ක් 3ක් ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න. එතකොට ඔයාලට ඕන වෙලාවට ෆ්‍රිජ් එකකින් අරගෙන මේක ආයි ෆ්‍රයි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක ටී ටයිම් එකට වගේ හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකක්. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් තාමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. bye bye.